2019 සහ 2020ට රිලීස් වෙච්ච ෆ්ලැග්ෂිප් ලෙවල් එකට අපි ස්මාර්ට්ෆෝන් දෙකක් තමයි ඉතින් මේ මගේ අතේ වාට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට මේ වෙද්දී ඔයාට මිඩ් රේන්ජ් රේන්ජ් එකට මේ ෆෝන් දෙකම මිලදී ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් Samsung Galaxy Note 20 5G ස්මාර්ට්ෆෝන් එක සහ Samsung Galaxy Note 10 Plus 5G ස්මාර්ට්ෆෝන් එක මේ ඩිවයිස් දෙකෙන් ඔයා එකක් හරි ගන්න ආසාවක් තියෙනවා නම් ඔයාට මේ වෙද්දී හබරන SNS මොබයිල් ආයතනයෙන් ඔයාට මේ ඩිවයිස් දෙකම එකම තැනකින් ඉදලා ඔයාට මිලදී ගන්නත් පුළුවන්කම තියෙනවා. ඉතින් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් ඔයාට වැඩි විස්තර ගන්න පුළුවන්කම තියෙනවා කොහොමද ඔයා ෆෝන් එක සහ ඔයාට ආස ෆෝන් එක කොහොමද ඔයා මිලදී ගන්න කියන එක ගැන අපි ඉතින් ඔයාලට කතා කරලා වැඩි විස්තර ගන්නත් පුළුවන්කම තියෙනවා. මුලින්ම ඩිවයිස් දෙකේම බෑක් සයිඩ් එක ගැන කතා කරලා අපිට ෆෝන් දෙකේම අපිට කැමරා සෙටප් එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. පරණ මට්ටමේ ඩිසයින් එකක් වුණත් ඔයාට ලස්සන සෙටප් එකක් ඉදලා අපිට බෑක් සයිඩ් එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙනවා. මැටීරියල් එක ගැන කතා කරොත් ඔයාට Note 20 5G ස්මාර්ට්ෆෝන් එක ඔයාට ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් සහ ප්ලාස්ටික් බෑග් ඩිසයින් එකකින් යුක්ත ඩිවයිස් එකක් තමයි මේ ෆෝන් එකේ බෑක් සයිඩ් එක. නමුත් ඔයාට මේ Note 10 Plus එක ඇලුමිනියම් ෆ්‍රේම් එකකින් සහිත ඔයාට ග්ලාස් බෑක් සයිඩ් එකක් තමයි ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙන ලස්සන සෙටප් එකක් විදිහට ඔයාට විනීදු ලුක් එකක් සහිතව බලා ගන්න පුළුවන්. නමුත් අනිවාර්යෙන් බෑක් කවර් එකක් පාවිච්චි කරන්න වෙනවා. ඉතින් මොකද ෆින්ගර්ප්‍රින්ට් වගේ දේවල් ඇලෙන ප්‍රමාණය වැඩි නිසාම ඒ වගේම තමයි ග්ලාස් බෑක් සයිඩ් එකක් තමයි තියෙන්නේ. එතකොට Note 20 ෆෝන් එක ඔයාට පොලිකාබනේට් බෑක් සයිඩ් එකකින් යුක්ත මැටීරියල් එකක් තමයි ඔයාට මේ ඩිවයිස් එකට තියෙන්නේ. ඩිවයිස් දෙකේම ප්‍රොටෙක්ෂන් එක ගැන කතා කරොත් ඔයාට Gorilla Glass 5 ප්‍රොටෙක්ෂන් එක Note 20 ෆෝන් එකට තියෙනවා. Gorilla Glass 6 ප්‍රොටෙක්ෂන් එක ඔයාට මේ Note 10 Plus ඩිවයිස් එකට බලා ගන්න පුළුවන්. බර සහ ග්‍රෑම් ගැන කතා කරොත් ඔයාට ග්‍රෑම් 192 වගේ යුක්ත බරක් තමයි Note 20 එකට තියෙන්නේ. ග්‍රෑම් 198ක වගේ යුක්ත බරකින් තමයි Note 10 Plus ඩිවයිස් එකට තියෙන්නේ. ෆ්‍රේම් thickness එක ගැන කතා කරොත් ඔයාට 8.3 mm thickness එකක් මේ Note 20 ෆෝන් එකට 7.9 mm thickness එකක් ගොඩක්ම ෆ්‍රේම් වගේ thickness එකක් මේ Note 10 Plus ඩිවයිස් එකට ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා ආස ඩිවයිස් එක කොහකද අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාන්න. එතකොට බටන් ඇන්ඩ් පෝට්ස් ගැන කතා කරොත් ඔයාට දකුණු පැත්තේ ෆ්‍රේම් එකේ අපිට normal විදිහට අපිට මේ Note 20 ෆෝන් එකේ වාට normal විදිහටම setup එකක් තමයි තියෙන්නේ. නමුත් ඔයාට මේ Note 10 Plus ෆෝන් එකේ left side එකේ තමයි ඉතින් ඔයාට මේ Note 10 Plus එකේ power button එක සහ volume up down button දෙක තියෙන. අනිත් දේවල් ඉතින් අපිට සාමාන්‍ය විදිහට බලා ගන්න පුළුවන්. එතකොට ඔයාට S Pen එකත් ෆෝන් දෙකටම බලා ගන්න පුළුවන්කම තියෙනවා. Is everybody in the world blind? Please Lord give me Note 10 ෆෝන් එකේ තියෙන S Pen එකත් එක්ක සාපේක්ෂව ඔයාට Note 20 ෆෝන් එකේ තියෙන මේ S Pen එකෙන් ඔයාට ගොඩම ෆීචර්ස් කීපෙන් සහිතව ඔයාට ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඔයාට ස්ටීරියෝ ස්පීකර්ස් ෆෝන් එකෙන් අපිට හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් විදිහට ගන්නත් හැකියාව තියෙන හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් විදිහට. SIM break ගැන කතා කරොත් ඔයාට Note 20 ෆෝන් එකේ eSIM පහසුකම සහ ඉතින් ඔයාට dual standby සහිතව මේ ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. eSIM පහසුකම සහිතව SD card එක ෆෝන් එකට බෑ. එතකොට Note 10 Plus ෆෝන් එකේ ඔයාට nano SIM විදිහට ඔයාට SD card එකක් පාවිච්චි කරන්නත් පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි IP68 dust and water resistance පහසුකම ෆෝන් දෙකටම තියෙනවා. එහෙම කියලා ඉතින් ඔයා වතුනේ බණ්ඩ හදන්නත් පුළුවන්. මොකද ඔයා දන්නවා අනිවාර්යෙන් කම්පැනි වොරන්ටි එකත් අපිට යූස් කරලා ගත්තත් ඒත් කොහොමත් අපිට වොරන්ටි හම්බ වෙන්නේ නැහැ. ඉතින් වතුර වගේ දේවල් වලට කියලා ඉතින් මොකක් හරි ඉෂුව එකක් තිබ්බොත් ඉතින් ඒක අනිවාර්යෙන්ම දන්නවා ඇති. ඩිස්ප්ලේ ගැන කතා කරද්දී ඔයාට අඟල් 6.7 ඉන්චස් එකක් තමයි මේ Note 20 ෆෝන් එකට තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම මේ channel එක අලුත් කෙනෙක් නම් Vishabro YouTube channel එක subscribe කරන්න. ඒ වගේම තමයි Note 10 Plus ෆෝන් එකේ ඔයාට අඟල් 6.8 ඉන්චස් එකක් තමයි මේ ෆෝන් එකේ sizes විදිහට තියෙන්නේ. ඩිස්ප්ලේ quality වගේ දේවල් ගැන කතා කරොත් ඔයාට Super AMOLED Plus display එකක් තමයි ඔයාට Note 20 ෆෝන් එකට තියෙන්නේ. නමුත් මේ Note 10 Plus ෆෝන් එක ගැන කතා කරොත් ඔයාට HDR dynamic AMOLED color panel එකක් තමයි ඉතින් ඔයාට මේ ෆෝන් එකට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට ඔයා දන්නවා HDR කියන්නේ ගොඩක්ම මැක්සිමම් කලර් එකක් තමයි ඉතින් ඔයාට මේ ෆෝන් එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන. ෆිල්ම් බලද්දී සාමාන්‍ය ගේමින් performance ගද්දී ඔයාට හොඳම කලර් රේන්ජ් එකකින් බලා ගන්න පුළුවන්කම තියෙන ඩිස්ප්ලේ පැනල් එකක් තමයි ඔයාට මේ Note 10 Plus ෆෝන් එකට තියෙන්නේ. එතකොට ඔයාට මේ Note 20 ෆෝන් එකත් එක්ක සාපේක්ෂව මේ ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ quality එක ගැන ඉතින් අපිට ඔයාට අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. ඒ වගේම තමයි refresh rate එකේ ඔයාට 60 Hz refresh rate එකක් තමයි තියෙන්නේ. ඒක ගැටලුවක් එන්නේ නැහැ. මොකද chipset දෙකේ තියෙන ස්පීඩ් ගතියත් එක්ක ඉතින් ඔයාට ඒක ලොකුවටම ගැටලුවක් එන්නේ නැහැ. ඉතින් ඔයාට ඒක දැනෙන්නේ නැතුව ෆෝන් එක පාවිච්චි කරද්දී touch sample rate එක ගැන කතා කරලා ඔයාට 240 Hz touch sample rate එකක් තමයි device දෙකටම බලා ගන්න පුළුවන්කම තියෙන HDR 10 Plus color mode එක සහිතව.
බ්‍රයිට්නස් එක ගැන කතා කරත් වාට nits 1300 වගේ මැක්සිමම් අගයක් ඉතින් වාට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් වාට කිසිදු ගැටලුවක් එන්නේ නැහැ. එළිය වුණත් ඉතින් වාට හොඳටම පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන හොඳ brightness quality එකක් තමයි device දෙකටම තියෙන්නේ. screen to body ratio ගැන කතා කරත් වාට 89.2ක screen to body ratio එකක් වාට මේ Note 20 phone එකට 191ක screen to body ratio එකක් වාට මේ Note 10 Plus device එකට තියෙනවා. ඉතින් වාට H panel එකක් සහිතව තමයි මේ phone එකේ අපිට display එක බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඩිස්ප්ලේ එකේ වාට රෙසලූෂන් වගේ දේවල් 1080 2400 කියන පික්සල් වගේ තමයි මේ Note 20 ෆෝන් එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට 1440යි 3040 කියන පික්සල් වගේ තමයි යාට මේ Note 10 Plus ෆෝන් එකට තියෙන වාට මැක්සිමම් ක්වොලිටි එකක් විතර රෙකමන්ඩ් කරගන්න පුළුවන්. SRH එක වාට Note 20 ෆෝන් එකේ 20.9ක රේෂ් එකක් 19.9ක SRH එකක් Note 10 Plus ෆෝන් එකට 393ක PPI density එකක් මේ Note 20 phone එකට බලා ගන්න පුළුවන්. 498ක maximum PPI density එකක් වාට මේ Note 10 Plus එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් display අතින් වාට හොඳටම maximum වා ගොඩක්ම quality ගැන හිතන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ Note 10 Plus phone එකට වාට යන්නත් පුළුවන්කම තියෙනවා. ෆෝන් දෙක ගොඩක්ම පරණ වුණාත් ඉතින් අපිට මේ වෙද්දී mid range phone එකේ තියෙන ගොඩක්ම display quality අතින් අපිට හොඳම maximum අගයක් තියෙන display quality එක තමයි ෆෝන් දෙකටම අපිට බලා ගන්න පුළුවන්කම තියෙන. එතකොට මේ device දෙකත් එක්ක සාපේක්ෂව Note 10 Plus phone එකේ තමයි ඉතින් වාට supreme display panel එකක් තියෙන්නේ. ඉතින් Samsung ලගේ display ගැන ඉතින් අපිට ලොකුවට වර්ණනා කරන්න දෙයක් නැහැ. ඉතින් ඔය එක අනිවාර්යයෙන්ම දන්නවා ඇති. ඒ වගේම තමයි ප්‍රොටෙක්ෂන් එක ගැන කතා කරත් වාට Corning Gorilla Glass 5 ප්‍රොටෙක්ෂන් එක වාට Note 20 phone එකට Corning Gorilla Glass 6 ප්‍රොටෙක්ෂන් එක වාට මේ Note 10 Plus එකෙන් අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. all layer display උන් පහසුකම සහිතව වාට තව features කීපයක් සහිතව. hardware පැත්තෙන් ගැන කතා කරත් වාට 8GB RAM එකත් එක්ක සහ මේ phone එක 128GB සහ 256 වලින් අපිට Note 20 phone එක එනවා. එතකොට මේ මගේ අතේ තියෙන්නේ 8GB RAM එකත් එක්ක වාට 256 තියෙන internal storage capacity එක තියෙන device එක. Note 10 Plus phone එක ගැන කතා කරත් වාට 12GB RAM එකක් තමයි මේ device එකට එන්නේ. එතකොට මගේ අතේ තියෙන්නේ 256 කියන internal storage capacity එක. වාට maximum අගයක් එනවා මේ phone එක 512 දක්වා. ගොඩක්ම අපිට ලංකාවේ මේ 256 තමයි ගන්න පුළුවන්කම තියෙන්නේ. RAM version එක වාට UFS 3.0 කියන version එක තමයි device දෙකටම තියෙන්නේ. SoC එක ගැන කතා කරත් වාට Android 13 support කරනවා මේ Note 20 phone එකට. ඒක ගොඩාම අපිට වැදගත් වෙනවා. ඒ වගේම තමයි One UI 5.1 එකෙන් වාට මේ version එක බලා ගන්න පුළුවන්. Android 12 version එක වාට මේ Note 10 Plus phone එකට බලා ගන්න පුළුවන්. Note 20 phone එකේ chipset එක ගැන කතා කරත් වාට Qualcomm Snapdragon 865 5G plus 7 nanometer plus කියන chipset එක තමයි ඉතින් වාට මේ phone එකට තියෙන්නේ. Note 10 Plus phone එකේ වාට Exynos 9825 7 nanometer chipset එක තමයි ඉතින් වාට මේ device එකට තියෙන්නේ. octa-core CPU දෙකක් තමයි phone දෙකටම තියෙන්නේ. වාට Adreno 650 කියන GPU version එක Note 20 phone එකට, Adreno 640 කියන GPU version එක මේ Note 10 Plus phone එකට තියෙනවා. device දෙකම ගොඩක්ම පරණ වුණාත් ඉතින් වාට flagship range එකේ තියෙන device දෙකක් විතර අපිට ඒ දවස්වල ආවත් වාට මේ වෙදී හොඳටම performance ගන්න පුළුවන්කම තියෙන chipset දෙකක් තමයි phone දෙකටම තියෙන්නේ. ඒක නිසා ඉතින් වාට කිසිදු බයක් නැතුව වාට මේ phone දෙකකින් ඕනම එකක් මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. වාට gaming පැත්තනවත් ඉතින් කිසි ගැටලුවක් එන්නේ නැහැ මේ phone දෙකේ තියෙන hardware performance වලින්. නමුත් වාට 60 Hz refresh rate එකක් තිබ්බත් ඒක ගැටලුවක් එන්නේ නැහැ මේ phone දෙකේ තියෙන chipset දෙකේ තියෙන speed ගතියත් එක්කම. camera setup එක ගැන කතා කරලා ඔයාලට Note 20 phone එකෙත් බලා ගන්න පුළුවන්කම තියෙනවා triple camera setup එකක්. එතකොට මේ phone දෙකටම අපිට OI lens තමයි phone දෙකටම බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඔයාලට Note 20 phone එකේ megapixel 12ක f1.8 වලින් 26mm wide lens එකක්. ඉතින් OI lens එකක් තමයි තියෙන්නේ dual pixel සහිතව. ඒ වගේම තමයි 3x optical zoom ඔයාලට megapixel 64ක f2.0 27mm telephoto lens එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි megapixel 12ක f2.2 30mm ඔයාලට ultra wide lens එකක් තමයි මේ phone එකට තියෙන්නේ. Note 10 Plus එකේ වාට මේ phone එකට triple camera setup එකක් තමයි තියෙන්නේ. megapixel 12ක dual pixel සහිත wide lens එකක් තමයි තියෙන්නේ. ඒ වගේම තමයි megapixel 12ක ultra telephoto lens එකක් වාට බලා ගන්න පුළුවන් optical zoom පහසුකම සහිතව. එතකොට megapixel 16ක මේ phone එකට තියෙන්නේ f2.2 12mm ultra wide lens එකක්. මේ device එකට වාට තියෙනවා 0.3 megapixel TOF 3D depth sensor එකක් වාට මේ device එකට බලා ගන්න පුළුවන්. මේ lens එක ගැන කතා කරත් වාට supreme මට්ටමේ portrait image එකක් ඉතින් වාට හොඳටම ෆොටෝ එකක් විතර ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. super studio video පහසුකමත් වාට මේ phone දෙකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන වගේම තමයි වාට OI lenses තමයි phone දෙකෙන් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන supreme video quality එකකින් සහිතව. ඉතින් වාට video quality ගැන කතා කරත් වාට 4K දක්වා එහෙම නැත්නම් මේ Note 20 phone එකේ වාට 8K දක්වා video quality maximum වාට ගන්නත් හැකියාව තියෙනවා.
8K 24 fps දක්වා වාට මැක්සිමම් ගන්න පුළුවන්කම තියෙනවා. වාට මේ Note 10 Plus ෆෝන් එක වාට 4K දක්වා වීඩියෝ කෝල් එකකින් වාට මේ ඩිවයිස් එකට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි වීඩියෝ කෝල් උනත් වාට OI lenses පහසුකම තමයි ෆෝන් දෙකටම දීලා තියෙන්නේ. මේ වීඩියෝ සවුන්ඩ් ක්වොලිටි ගැන කතා කරලා වාට ස්ටීරියෝ සවුන්ඩ් පහසුකම ඉතින් වාට මේ ෆෝන් දෙකටම අපිට ලබා දීලා තියෙනවා. ඒ වගේම තමයි සෙල්ෆි කැම් එක ගැන කතා කරලා වාට මෙගාපික්සල් 10ක සෙල්ෆි කැම් එකක් තමයි ෆෝන් දෙකටම තියෙන ඩුවල් පික්සල් පහසුකම සහිත වාට ඩුවල් වීඩියෝ කෝල් සහ ෆෝන් දෙකේම අපිට HDR ඔටෝ HDR බලා ගන්නත් පුළුවන්. වීඩියෝ ක්වොලිටි ගැන කතා කරලා වාට 4K දක්වා වීඩියෝ ක්වොලිටි මැක්සිමම් ගන්න පුළුවන්කම තියෙන 4K 30 fps 60 fps වලින් අපිට මැක්සිමම් බලා ගන්න පුළුවන්කම තියෙනවා. NFC සපෝට් කරනවා. සෙන්සර් ගැන කතා කරොත් ඔයාට අල්ට්‍රාසොනික් ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් දෙකක් තමයි ඩිවයිස් දෙකටම තියෙන්නේ. ඔයා දන්නවා සාමාන්‍ය normally ෆින්ගර්ප්‍රින්ට් වල වඩා මේ අල්ට්‍රාසොනික් ෆින්ගර්ප්‍රින්ට් කියන ගොඩක්ම soft fast තමයි ඉතින් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඔයාට ඇක්සලෝමීටර් එක, ඩ්‍රයිවර් සහ ප්‍රොක්සිමිටි එක සහ කම්පෑස් සෙන්සර් සහ ඔයාට බැරෝමීටර්ස් බලා ගන්න පුළුවන්. බැටරි කැපැසිටි එක ගැන කතා කරොත් ඔයාට මිලියම් පවර් 4300ක වගේ මැක්සිමම් නගයක් තමයි ඉතින් ඔයාට ෆෝන් දෙකටම තියෙන්නේ. සාමාන්‍ය පාවිච්චි වලට දවසක වගේ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්කම තියෙන තාත්වයක බැටරි කැපැසිටි එක තමයි ඩිවයිස් දෙකටම තියෙන්නේ. එතකොට charging speed එක ගැන කතා කරොත් ඔයාලට 25 watt fast charging මේ Note 20 ෆෝන් එකට බලා ගන්න පුළුවන්. ඔයාලට 15 watt wireless charging සහ ඉතින් ඔයාලට 4.5 watt reverse wireless charging ඔයාලට මේ ඩිවයිස් එකට support කරනවා. එතකොට මේ Note 10 Plus ෆෝන් එකේ 45 watt fast charging තමයි ඉතින් ඔයාලට මේ ඩිවයිස් එකට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට 15 watt wireless charging සහ 4.5 watt reverse wireless charging වාට මේ device එකට බලා ගන්න පුළුවන්. ඉතින් මේ device දෙකෙන් ඔයා ආසම් ෆෝන් එක මොකද්ද කියන එක අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. පහළ description එකේ වාට price වගේ දේවල් ටික හැමදේම බලා ගන්න පුළුවන්. එතකොට ගන්න shop එක වගේ දේවල් ඉතින් වාට පහළ description එකේ හැමදේම විස්තර ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අනිවාර්යෙන්ම මේ channel එක අලුත් කියන අනිවාර්යෙන්ම channel එක subscribe කරන්න. ඉතින් වීඩියෝ එක හොඳ like කරලා comment එකක් දාන්න. ඉතින් ඔයාගේ අදහස් අනිවාර්යෙන්ම comment එකක් දාන්න. ඉතින් මේ වගේ තවත් සුපිරිම ෆෝන් review එකක් එනවා. ඉතින් ඔකට පුස්සන්න දෙපීටයි පරිස්සමෙන්ම ඉන්න.